ඕම්ස් නියමය ගැන අලුත් විදියකට ඉගෙන ගන්න රැඳිලා ඉන්න මේ වීඩියෝ අවසාන වෙනකන්. මේ නියමෙන් කියවෙන්නේ ධාරාව, වෝල්ටීයතා වෙනස සහ ප්‍රතිරෝධය අතර සම්බන්ධතාවය. අපි අපේ පාඩම වතුර බටයකින් පටන් ගමු. නලයක එක් කෙළවරක සිට අනික් කෙළවරකට ජලය හෝ වෙනත් ඕනෑම ද්‍රවයක් ගලාගෙන යන්නේ ඒ දෙකලවර පීඩන වෙනසක් ඇති වුවොත් පමණයි. නලය හරහා ඒකක කාලයකදී ගමන් කරන ජල පරිමාව මේ පීඩන වෙනසට අනුලෝමව සමානුපාතික වෙනවා. පීඩන වෙනස වැඩි වුණොත් ඒකක කාලයකදී ගලාගෙන යන ජල පරිමාව වැඩි වෙන අතර පීඩන වෙනස අඩු වුණොත් ඒකක කාලයකදී ගලා යන ජල පරිමාව අඩු වෙනවා. අපි මෙය සන්නායකයක් සමග සංසන්දනය කර බලමු. නලයක දෙපස පීඩන වෙනස මෙන් සන්නායකයක දෙකලවර විභවාන්තරය මත සන්නායකයක ගලා යන ධාරාව සේත් නැත්නම් ඒකක කාලයකදී ගලා යන ආරෝපණ ප්‍රමාණය තීරණය වේ. අපි නලය දෙපස පීඩන වෙනස නියතව තබාගෙන නලය ප්‍රමාණය වෙනස් කළහොත් අපිට ඒකක කාලයකදී ගලා යන ජල පරිමාව වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට සන්නායකය දෙකරවල විභවාන්තරය වෙනස් කරන්න නැතුව සන්නායකය වෙනස් කිරීමෙන් අපිට ගලා යන ධාරාව වෙනස් කරගන්න පුළුවන්. අපි දැන් මේ ඉගෙනගත්ත දේවල් සංසන්දනාත්මකව බලමු. මේ අපි කතා කරපු ඕම්ස්ගේ නියමය යොදාගන්න පුළුවන් සරල ධාරා පරිපථවලට පමණයි. ඊට අමතරව උෂ්ණත්වයේ පීඩනය වගේ භෞතික සාධක නියතව තියෙන්නත් ඕනේ. මොකද මේ උෂ්ණත්වයේ පීඩනය වගේ භෞතික සාධක කෙලින්ම ප්‍රතිරෝධාගය කෙරෙහි බලපාන නිසා. මේ පිළිබඳ තව තොරතුරු ඕන නම් පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්නත් එපා.